දුර පුතාලට සුබ සන්ධ්‍යාවක්. අපි 6 ශ්‍රේණියේ ගණිතයේ පන්තිය පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. අපි බැලුවොත් එහෙම එතකොට මේ කොටස චුට්ටක් ඉන්න. දුර පුතාලට සුබ සන්ධ්‍යාවක්. අපි 6 ශ්‍රේණියේ සුබ සන්ධ්‍යාවක් සර්. ඔකේ සුබ සන්ධ්‍යාවක්. අපි 6 ශ්‍රේණියේ සුබ රාත්‍රියක් වේවා. ඔකේ සුබ රාත්‍රියක්. ඔකේ අපි 6 ශ්‍රේණියේ ගණිතයේ පන්තිය පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. අපි කතා කරේ අපි සඳ කතා කරේ නිදසුන 1 කියන කොටස අපි කතා කරා. එතකොට අපි මේ අවස්ථාවේදී එතකොට ආසන්න 10 ගුණාකාරයට වටයා ලියන්න කියන කොටස අපි කතා කරා. එතකොට අපි අද නිදසුන 2 කියන එක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. නිදසුන 2 කියන එක අපි කතා කරන්න බලාපොරොත්තු වෙන. එතකොට අපි බැලුවොත් එහෙම නිදසුන 2 කියන එක පහත සඳහන් සංඛ්‍යා අතුරින් ආසන්න 10 ගුණාකාරයට වැටයූ විට පිළිතුර ලෙස 40 ලැබෙන සංඛ්‍යා තෝරා ලියන්න කියනවා. එතකොට අපි මේකට අපි මේ අවස්ථාවේ මේ ගාන හදන්න ඉස්සෙල්ලා අපි කලින් කතා කරපු කොටස බැලුවොත් එහෙම එතකොට අපි කතා කරේ එකේ 1 2 අන්තිම මේ එක ස්ථානයේ සංඛ්‍යා 1 2 3 4 මේ අවස්ථාවේ එතකොට 4 වෙනකන් අපි මේ සංඛ්‍යා කලින් සංඛ්‍යාවට තමයි වට යන්නේ. ඒ කියන්නේ මෙතන අපි මෙතන 40 කියන සංඛ්‍යාව ඉඳන් මේ පැත්තට තියෙන ටික සේරම 40ට තමයි වට යන්නේ. එතකොට අපි මේ සංඛ්‍යා ඒක බිඳුව විදියට අපි මේ අවස්ථාවේදී මේක බිඳුව කියලා ලියලා කිව්වත් හරි ඒකත්. ඒක නිසා වට යනකොට ආසන්න 10 ගුණාකාරයට වට යනකොට මේ එක ස්ථානයේ තියෙන මේ අවස්ථාවේදී එතකොට අපි මේ කතා කරන්නේ මෙතන 80 වෙනි පිටුවේ නිදසුන 2 කියන එක අපි කතා කරන්නේ ඒ ආසන්න එතකොට 10 ගුණාකාරයට වට යනකොට අපි එක ස්ථානයේ කියන එක බලන්නේ. එක ස්ථානයේ එතකොට තියෙන එක ස්ථානයේ තියෙන සංඛ්‍යාව එතකොට 1 2 3 4 1 2 3 4 කියන සංඛ්‍යා තියෙනව නම් අපි ඒක බිඳුව කියලා ලිව්වයි කියලා කල්පනා කරත් හරි. ඒක නිසා වට යනකොට අපි ඒක නැති ඒ කියන්නේ ඒකට වඩා අඩු ඒ කියන්නේ 4 වෙනකන් තියෙන සංඛ්‍යා අපි ඒ කලින් තියෙන ඒ ආසන්න මේ අවස්ථාවේදී අපි බැලුවොත් එහෙම 41 ඉඳන් 4 වෙනකන් එතකොට ඒවා ඊට කලින් තියෙන 40 කියන සංඛ්‍යාවට තමයි වට යන්නේ. මොකද මේකේ දුර ප්‍රමාණය බැලුවොත් එහෙම 40යි 50යි කියන සංඛ්‍යා දෙක තියෙනවා. ඒකේ හරි මැද තියෙනවා 45 කියන සංඛ්‍යාව. එහෙනම් මෙතන ඉඳන් මේ පැත්ත කාටද ලඟ වෙන්නේ 40ට ළඟ. ඒ කියන්නේ 44 ඉඳන් 40 වෙනකන් තියෙන සංඛ්‍යා 40ට ළඟ වෙනවා. 45 ඉඳන් 50 වෙනකන් තියෙන සංඛ්‍යා 50ට ළඟ වෙනවා. ඒක නිසා අපිට මේ අවස්ථාවේදී මේකෙදී 40 ලැබෙන සංඛ්‍යා තමයි තෝරන්න කියන්නේ. අපිට අනිත් පැත්තට බැලුවොත් එහෙම එතකොට 30යි 40යි අතර සංඛ්‍යා බැලුවොත් එහෙම මෙතන තියෙනවා 35 කියන සංඛ්‍යාව. මේ 30ට අඩු 34 ඉඳන් අඩු සංඛ්‍යා අපිට 30ට තමයි වට යන්නේ. ඊළඟට 35 ඉඳන් 40 වෙනකන් සංඛ්‍යා අපි වට යන්නේ කීයටද 40ට. ඒක නිසා අපි මේ 35 ඉඳන් 40ට 35 ඉඳන් 40ට වෙනකන් සංඛ්‍යා එතකොට ඒ 40ට වැටීම කරන්නේ එතකොට ඒක නිසා අපිට මේ අවස්ථාවේදී ගානේ අහන්නේ මොකන්ද කියන එක වැදගත් වෙනවා. මේ අවස්ථාවේදී ගානේ කියන්නේ 40 ලැබෙන සංඛ්‍යා තෝරන්න කියලා. 40 කියන එක ලැබෙන සංඛ්‍යා එතකොට අපි දන්නවා මේ 30 කියන මේ කොටස අදාළ නැහැ කියලා. ඒ වගේම
මෙතන කොටසත් 40 ලැබෙන්නේ නැහැ. ඒක 50 ලැබෙන්නේ. මෙතනින් 50 කියන එක ලැබෙන්නේ. මෙතනින් 30 කියන එක ලැබෙන්නේ. එහෙනම් මේ දෙකම අදාළ නැහැ එහෙනම්. එහෙනම් අපි ගන්න පුළුවන් කීයේ ඉඳන් කීය වෙනකන්ද 35 ඉඳන් 40 වෙනකන් සංඛ්‍යා 40ට වට යන්නේ. ඒ වගේම අනිත් පැත්තට බැලුවොත් එහෙම 44 ඉඳන් 40 වෙන සංඛ්‍යාන 40ට වට යනවා. ඒක නිසා අපිට මේ අවස්ථාවේදී මේක තියෙන්න පුළුවන් පරාසය බැලුවොත් එහෙම ඒක 35 ඉඳන් මේ අවස්ථාවේදී අපි ඒක මේ අවස්ථාවේදී එතකොට අපිට ඒක බැලුවොත් එහෙම එතකොට අපි 35 කියන සංඛ්‍යාවේ ඉඳන් එතකොට අපිට 45 කියන සංඛ්‍යාවට ඒ කියන්නේ 45 කියන එකට වඩා අඩු අගයයි. එතකොට මේ අවස්ථාවේදී ගන්නේ මෙතන 40 කියන සංඛ්‍යාව වෙන්නේ 45 කියන සංඛ්‍යාව මේකෙදී මෙතන 45 ඉඳන් 50ට වට යන්නේ. ඒක නිසා අපිට 45 කියන සංඛ්‍යාවත් ගන්න බැහැ මේ අවස්ථාවේදී. අපිට එතනින් ගන්න පුළුවන් වෙන්නේ කීයද? 44 කියන සංඛ්‍යාව. එතකොට 35 කියන සංඛ්‍යාව එතකොට 35 ඉඳන් 44 කියන සංඛ්‍යාව වෙනකන් තියෙන සංඛ්‍යා ටික අපිට පුළුවන් මේ 40 කියන සංඛ්‍යාවට වට යන්න. එතකොට 35 කියන සංඛ්‍යාව ඉඳන් එතකොට 44 කියන සංඛ්‍යාව වෙනකන් එතකොට අපිට පුළුවන් 40ට වට යන්න. එතකොට අපි ඒ සංඛ්‍යා මෙතන තියෙනවද කියන එක තමයි බලන්න ඕන. අපි එතකොට මේකේ මුලින් ඉඳන් සංඛ්‍යා බලන් ගියොත් එහෙම 45 බැලුවොත් එහෙම එක ස්ථානයේ සංඛ්‍යාව අපි බලන්න ඕන. එක ස්ථානයේ සංඛ්‍යාව 4ට වඩා වැඩි නම් අපි එකක් ඒ කියන්නේ 10ක් ඒකට එකතු කරන්න ඕන කියන එක මතක තියාගන්න. එතකොට අපි බැලුවොත් එහෙම මෙතන 45 කියන්නේ එතකොට 5. ඒ කියන්නේ 4ට වඩා වැඩි සංඛ්‍යාවක් 45 කියන එක. එක ස්ථානයේ කියන්නේ 5 කියන සංඛ්‍යාව ඒක 4ට වඩා වැඩි. ඒක නිසා අපි එකක් 10 ගුණාකාරයට එක්කව කරන්න ඕන. එතකොට අපිට ලැබෙන්නේ 45 කියන එක අපිට ලැබෙනවා. එකෙන් එකක් මේ පැත්තට ගියාම මේක 50 කියලා තමයි අපිට ලියන්න වෙන්නේ. හැම නිතරම 10 පාදයට වට යනවා 10 ගුණාකාරයට වට යනකොට එක ස්ථානීය බිඳුව වෙන්න ඕන කියන එකත් මතක තියාගන්න. ඒක නිසා 10 ගුණාකාරයට වට යනකොට එක ස්ථානයේ කියන එක බිඳුව වෙනවා. ඒ වගේම ඒ එක ස්ථානයේ තියෙන සංඛ්‍යාව අනුව 10 ගුණාකාරයට එකක් එකතු වෙනවද එකක් එකතු වෙන්නේ නැද්ද කියන එක තීරණය වෙනවා. ඒක නිසා ඒ එක ස්ථානයේ තියෙන සංඛ්‍යාව එකේ ඉඳන් 4 වෙනකන් සංඛ්‍යා නම් 10 ගුණාකාරයට සංඛ්‍යාවක් එකතු වෙන්නේ නැහැ. එක ස්ථානයේ තියෙන සංඛ්‍යාව 5 ඉඳන් 9 ඒ කියන්නේ මේ අවස්ථාවේදී එතකොට ඒ 9 වෙනකන් අපි කතා කරන්නේ එතකොට ඒ සංඛ්‍යාවක් නම් එතකොට එක ස්ථානයට එකක් එකතු 10 ස්ථානයට එක ස්ථානයේ බිඳුව වෙලා 10 ස්ථානයට 10 ගුණාකාරයට එතකොට එකක් එකතු වෙන්න ඕන. එතකොට ඒ අවස්ථා දෙක හොඳට මතක තියාගන්න. එතකොට මේ අවස්ථාව අපි බැලුවොත් එහෙම එතකොට මෙතන එතකොට 5 කියන සංඛ්‍යාව එතකොට අපි මේක ආපහු එතකොට මේ සංඛ්‍යාවින් ආපහු බලන් ගියොත් එතකොට මේකෙදී 5 කියන සංඛ්‍යාව එක ස්ථානයේ තියෙන්නේ. ඒක නිසා ඒක බිඳුවක් වෙන්න ඕන. මොකද 10 ගුණාකාරයට අපි වැටීම කරන්නේ. ඒක නිසා මේ 5 කියන සංඛ්‍යාව එක ස්ථානයේ තියෙන එක බිඳුවක් වෙන්න ඕන 10 ගුණාකාරයට වටෙනකොට. එතකොට මේ අවස්ථාවේදී මේ 5 කියලා කියන්නේ 5 කියලා කියන එක බැලුවොත් එහෙම අපි 4ට වඩා වැඩි අගයක්. එහෙනම් අපි මොකද කරන්නේ? එකක් මේ පැත්තට ඉස්සරහට එකතු කරන්න ඕන. එකක් මේ 5 කියන එක තියෙන නිසා අපි එකක් එකතු කරන්න ඕන මේ පැත්තට.
එතකොට අපි එකක් ඒම එක්කහුව කරාම එතකොට 4 තියෙන එක. එතකොට 10 ගුණාකාරයේ අගය වෙන්නේ 4 කියන එක තියෙන්නේ. අපි එකක් එකතු කරාම ඒක 5 කියන සංඛ්‍යාව බවට පත් වෙනවා. එතකොට අපිට ලැබෙනවා මේ අවස්ථාවේදී 50 කියලා. මෙතන මේකෙන් එතකොට එකක් එකතු වෙනවා මේ පැත්තට. එතකොට මෙතන 5ට වඩා වැඩි නිසා අපි එකක් මේ පැත්තට එකතු කරන්න ඕනේ. එකක් එකතු කරන්න ඕනේ මේ පැත්තට. ඒක නිසා අපිට ලැබෙනවා 4ට එකක් එකතු වුනහම 5යි 50 කියලා අපිට ලැබෙනවා. අපි මේ කතා කරන්නේ මම කලිනුත් කිව්වා. එතකොට අපි මේ කතා කරන්නේ 80 වෙනි පිටුවේ නිදසුන 2 කියන කොටස කතා කරන්නේ. එතකොට අපි බැලුවොත් එහෙම ඊළඟ එක 44 කියන එක. එතකොට මේ අවස්ථාවේදී 44 කියන එක බැලුවොත් එහෙම මේ අවස්ථාවේදී එක ස්ථානයේ තියෙන්නේ කීයද? 4. එක ස්ථානයේ 4 තියෙනවා නම් අපි දන්නවා එකක් ඉස්සරහට 4 කියන එක. එතකොට මේ අවස්ථාවේදී එක ස්ථානය බිඳුව වෙනවා 10 ගුණාකාරයට වටෙනකොට. 10 ගුණාකාරයට වටෙන නිසා මේ එක ස්ථානය කියන එක බිඳුව වෙන්න ඕන. එතකොට එක ස්ථානයේ තියෙන සංඛ්‍යාව මේ අවස්ථාවේදී කීයද? 4. 4 කියන එක එතකොට මේ 4 කියන එක එතකොට 5ට වඩා අඩුයි. ඒක නිසා අපි ඒක නිසා එකක් එකතු කිරීමක් කරන්නේ නැහැ අපි 10 ගුණාකාරයට. ඒක නිසා මේ අවස්ථාවේදී එකතු කිරීමක් මෙහෙට කරන්නේ නැහැ කියන එක. එතකොට එකතු කිරීමක් කරන්නේ නැහැ කියලා කියන්නේ 40 කියලා තමයි අපිට ලියන්න වෙන්නේ. ඊළඟට 37 කියන එක එතකොට 37 කියලා කියන්නේ එතකොට අපි 10 ගුණාකාරයට වැටියොත් එහෙම 7 තියෙනවා. මේකේ දෙක ස්ථානයේ අපි එක බිඳුවක් කරන්න ඕන. වටේනකොට බිඳුවක් වෙනවා. 7 තියෙන්නේ. 7 තියෙනවා නම් 5ට වඩා වැඩි. එතකොට එහෙනම් මේකෙදි එකක් මේ පැත්තට එකක් එකතු වීමක් සිද්ධ වෙනවා. එකතු කිරීම එකක් වෙනවා. ඒ කියන්නේ 3ට එකක් එකතු කරාම 4යි. එහෙනම් අපිට 40 කියලා ලැබෙනවා 37. අපි ඊළඟ එක බැලුවොත් එහෙම 48 කියන එක අපි බැලුවොත් එහෙම 48 එතකොට මේ අවස්ථාවේදී 8 එක ස්ථානයේ තියෙන 8 කියන එක ඒක බිඳුවක් වෙන්න ඕන. එතකොට මේ 8 කියන එක 5ට වඩා වැඩි සංඛ්‍යාව 5ට වඩා වැඩි සංඛ්‍යාවක්. එහෙනම් මොකද වෙන්නේ? එකක් 10 ගුණාකාරයට එකතු වෙන්න ඕන. එතකොට 4 තියෙන එකට එකක් එකතු වෙන්න ඕන. එතකොට මෙතනට එකක් එකතු වෙන්න ඕන. එහෙනම් 4 තියෙන එකට එකක් එකතු වුණාම 5 වෙනවා. එතකොට අපිට ලැබෙන්නේ 50 කියන සංඛ්‍යාව. අපිට 50 කියන සංඛ්‍යාව එතකොට ලැබෙනවා. ඊළඟට අපි 35 කියන එක 35 කියන එක අපි බැලුවොත් එහෙම එතකොට මේ අවස්ථාවේදී 35 කියන එක අපි 35 කියන එක අපි බැලුවොත් එහෙම එතකොට මේ අවස්ථාවේදී එතකොට මේ 35 කියන එකේ 5 කියලා කියන්නේ එතකොට එක ස්ථානේ එතකොට ඒ සංඛ්‍යාව මොකද වෙන්නේ? බිඳුවක් වෙන්න ඕන. එතකොට අපි මේ ඊළඟ සංඛ්‍යාවට 10 ගුණාකාරයේ ඒ සංඛ්‍යාවට අපි එකක් එකතු කරනවද එකතු කරන්නේ නැද්ද කියන එක අපි තීරණය කරන්නේ. එක ස්ථානයේ තියෙන මේ සංඛ්‍යාව එතකොට ඒක 5 හෝ 5ට වැඩි නම් අපි එකක් එකතු කරනවා. එහෙනම් මේ අවස්ථාවේදී 35 තියෙන්නේ. එතකොට 5 තියෙන්නේ එකක්. ඒක නිසා එකතු කරන්න වෙනවා 3ට. ඒක නිසා මේ අවස්ථාවේදී බිඳුව 5 කියන එක බිඳුව වුණා. එකක් ආවා කියන්නේ 3 ඒක කියන්නේ 4 වෙනවා. ඒක නිසා අපි මේ අවස්ථාවේදී අපිට ගානේ තියුණෝ දේ මොකද්ද? 40 වෙන සංඛ්‍යා තෝරන්න කියන එක තියුනේ. එතකොට 40 වෙන්නේ මේක 40 වෙනවා. මේක 40 වෙනවා. ඒ වගේම 35 කියන එක මේක 40 වෙනවා. ඒක නිසා 40 වෙන සංඛ්‍යා තුනක් තියෙනවා මේ අවස්ථාවේදී 44 37 35 කියන. දූල පුතාලා ඒක ලියා ගන්න. එතකොට ඒ කොටස මේක පිළිතුර එතකොට ලියා ගන්න පුළුවන්. එතකොට
මං කලින් කිව්ව මේ අවස්ථාවේදී මං ඒක ආපහු පාරක් ලියන්නම්. එතකොට මේකෙදී මේ එක ගානක් මෙතන හදන විදිය මං පොඩ්ඩක් ආපහු පාරක් පෙන්නුවොත් එහෙම එතකොට මෙතන අපි 45 කියන සංඛ්‍යාව ගත්තොත් එහෙම අපි මේ 5 කියන සංඛ්‍යාව මේක බිඳුව වෙන්න ඕන කියන එක දූල පුතාලා දන්නවා 10 පාදෙට වටේනකොට. මොකද 10 පාදෙට වැටියුවාම 10 ගුණාකාර වලින් තමයි අපි මේ සංඛ්‍යාව දක්වන්න වෙන්නේ. අපි 10 පාදෙට වැටියුවාම එතකොට ඒක 10 ගුණාකාර වලින් තමයි දක්වන්න වෙන්නේ. ඒක නිසා මේ අවස්ථාවේදී එක ස්ථානයේ කියන එක බිඳුව වෙනවා කියන එක එතකොට දූල පුතාලට තේරුම් ගන්න පුළුවන්. එක ස්ථානයේ බිඳුව වෙනවා. මේ එක ස්ථානයේ තියෙන සංඛ්‍යාව අනුව ඒක එකක් එකතු කරන අවස්ථාව තියෙනවා. එකක් එකතු කරන්න නම් මේක 5ට වඩා වැඩි වෙන්න ඕන. 5 හෝ 5ට වඩා වැඩි වෙන්න ඕන. මේක බිඳුවක් එකතු කරන අවස්ථා තියෙනවා. ඒ කියන්නේ මේක 4 හෝ 4ට වඩා අඩු වෙන අවස්ථාව. එතකොට අපිට මේ අවස්ථාවේදී එතකොට මේක 45 කියන එක බැලුවොත් එහෙම එතකොට මේ අවස්ථාවේදී ඒක එතකොට මේ 5 කියන එක බිඳුවට වෙන්න ඕන. එතකොට ඒක බිඳුව වෙන්නේ. එතකොට අපිට පුළුවන් මේ අවස්ථාවේදී 5 කියන එක එකක් එතකොට 5 ඉඳන් එතකොට වැඩි වෙන නිසා එතකොට 5 හෝ 5ට වඩා වැඩි වෙන අවස්ථාව එතකොට ඒක නිසා අපිට පුළුවන් මේ 5 වෙනුවට බිඳුව දාලා එකක් ඉස්සරහට එකතු කරන්න. ඒක නිසා මේ අවස්ථාවේදී අපි එකක් එකතු කරනවා. එතකොට අපිට ලැබෙන්නේ මේ අවස්ථාවේදී එතකොට අපිට 45 කියන එකේ බිඳුව වෙනවා මේ 5 කියන එක. මේ පැත්තට එකක් එකතු කරාම අපිට 50 කියන එක තමයි ලැබෙන්නේ. මම ඒක ආපහු පාරක් ලියන්නම්. ඒක හොඳින් තේරුම් ගන්න එක ඉතාම වැදගත් වෙනවා මේ කොටස. එතකොට මම ආපහු පාරක් එක ලිව්වොත් එහෙම එතකොට මම ඒක ආපහු පාරක් ලියන්නම්. මේ අවස්ථාවේදී අපි 45 කියන එක තමයි මෙතන කතා කරන්නේ. 45 කියන එකේ අපි මේ 5 කියන එක තමයි කතා කරන්නේ ඉස්සෙල්ලම. 5 කියන එක මේක බිඳුව වෙන්න ඕන 10 පාදෙට වටයනකොට. 10 පාදෙට එතකොට මේ අවස්ථාවේදී 10 පාදෙට වටයනකොට මේක බිඳුව බවට පත් වෙනවා. ඒ මොකද 40 50 60 ඒ වගේ එතකොට 10 ගුණාකාර විතරයි තියෙන්න පුළුවන්. ඒකේ තියෙන්න බෑ එකේ පාදේ එතකොට එක ස්ථානයේ සංඛ්‍යා එතකොට තියෙන්න බෑ. එක ස්ථානයේ සංඛ්‍යා තියෙන්න බෑ. එතකොට එක ස්ථානයේ තියෙන්න ඕන බිඳුව කියන එක. ඒක නිසා අපි 10 ගුණාකාර වලටපත් වෙන්න ඕන. මේකේ තියෙන්න පුළුවන් 40 50 30 40 50 ආදී සංඛ්‍යා තමයි තියෙන්නේ. ඒක නිසා මේ 5 කියන එක අපි බැලුවාම මේක 10 ගුණාකාරයක් වෙන්නේ. ඒක නිසා අපි 5 කියන ස්ථානෙට එන්න ඕන බිඳුව. නමුත් මේ 5 කියන එක අපි එකක් ඉස්සරහට එකතු කරනවද එකතු කරන්නේ නැද්ද කියන එක අපි තීරණය කරන්නේ. ඒක බිඳුවේ ඉඳන් එතකොට මෙතන මේ බිඳුවේ ඉඳන් කිව්වත් කමන්නේ 4 වෙනකන් අපි එකක් එකතු කරන්නේ නැහැ. 5 ඉඳන් 9 වෙනකන් අපි එකක් එකතු කරනවා. මම ඒක ප්ලස් ඉච්ච කියලා ලියන්නම්. මේක 10 පාදය 10 ස්ථානයේ දස ස්ථානයේ කියන එක දස ස්ථානයේ දසස්ථානයේ කියන එකට එතකොට මේකෙදි බිඳුවක් තමයි එකතු වෙන්නේ බිඳුවේ ඉඳන් 4 වෙනකම්. 5 ඉඳන් 9 වෙනකම් දසස්ථානෙට එකතු වෙන්නේ එකක් කියන එක. එහෙනම් මේ අවස්ථාවේදී මේ 45 මේ 5 කියන එක එහෙනම් මේ අවස්ථාවට අදාළ වෙන්නේ. එහෙනම් අපි අනිවාර්යයෙන්ම එකක් ඉස්සරහට එකතු කරන්න ඕන. එහෙනම්
මෙතන මේ 4 කියන එකට එකක් එකතු වුණාම එතකොට අපිට ලැබෙන්නේ 55 කියන එක. මේ ආකාරයට එතකොට දූල පුතාලට මේ ගණන් සේරම හදන්න පුළුවන්. එතකොට අපිට වැදගත් වෙන මූලික සිද්ධාන්තය තමයි මේක. එහෙනම් මේක බිඳුවේ ඉඳන් 4ද බිඳුවේ ඉඳන් 5ද බිඳුවේ ඉඳන් 4ද 5 ඉඳන් 9ද සංඛ්‍යාව තියෙන්නේ අනුව ඒක එකතු කරන සංඛ්‍යාව වෙනස් වෙනවා කියන එක දූල පුතාලා මතක තියාගන්න. ඒක නිසා බිඳුවේ ඉඳන් 4ට වෙන බිඳුවේ ඉඳන් 4ට තියෙන සංඛ්‍යා බිඳුවේ ඉඳන් 4ට තියෙන අවස්ථාවේදී අපි එකක් ඉස්සරහට එකතු කරන්නේ නැහැ කියන එකත් එතකොට 5 ඉඳන් 9 වෙනකම් 5 ඉඳන් 9 වෙනකම් එතකොට එක ස්ථානයේ තියෙන අවස්ථාවේදී එතකොට අපි 10 ස්ථානයට එකක් එකතු කරනවා කියන එක දුල පුතාලා මතක තියාගන්න. මේ කොටස ලියා ගන්න. එතකොට මේ කොටස ලියාගෙන කියන්න අපි එතකොට මේ ගාන ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මේ කොටස ලියාගෙන කියන්න. දූල පුතාලා chat එකේ දාන්න මේ ලියාගෙන ඉවරුනහම ඉවත තාම නෑ සර්. පුතාලා හිමීට ලියා ගන්න. මේ කොටස අපි මෙතන මේ කතා කරපු මේ කොටස ඊටාම වැදගත් වෙන කොටස. මේක තමයි මෙතන සිද්ධාන්තය වෙන්නේ. මේ කොටස අනිවාර්යයෙන්ම දූල පුතාලා ඒක තේරුම් ගන්න ඕනේ මේ කොටස. එතකොට මේකෙදි අපි එකක් ඉස්සරහට ලියලා ඉවරෙච්ච දූල පුතාලා ටිකක් ඉන්න. අපි මේ තාම ලියන දූල පුතාලා ඉන්න හින්දා ඒක අපි මේ අවස්ථාවේදී එතකොට මේ 10 මේ එක ස්ථානයේ කියන එක ඊටාම වැදගත් වෙනවා. එක ස්ථානයේ තියෙන සංඛ්‍යාව අපි බිඳුව වෙනවා කියන එක වටේනකොට 10 ගුණාකාරයට. ඒ වගේම ඒ සංඛ්‍යාව ඉස්සරහට එකක් එකතු කරනවද නැද්ද කියන එක ඒ සංඛ්‍යාව මත තීරණය වෙනවා. එතකොට මේකෙදි ඒ සංඛ්‍යාව මත එතකොට මේ කොටසත් ලියා ගන්න, මේ කොටසත් ලියා ගන්න, මෙතන කොටසත් ඒකත් වැදගත් වෙනවා. එතකොට මේ අවස්ථාවේදී මේ කොටසත් මම ඒකේ එතකොට අනවශ්‍ය ටික මම මකලා දාන්නම් මෙතන. හරි අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. තාම ලියන දූල පුතාලා ඉන්නවනම් chat එකේ දාන්න. තාම ලියන ඉන්න දූල පුතාලා ඉන්නවනම් chat එකේ ලියන්න. එතකොට අපි පොඩ්ඩක් බලන්න පුළුවන්. අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. නිදසුන 3 කියන කොටස. අපි බැලුවොත් එහෙම නිදසුන 3 කියන එක අපි බැලුවොත් ඉරේෂා වාර පරීක්ෂණයේදී විද්‍යා විෂයට ලබාගත් ලකුණු ප්‍රමාණය ආසන්න 10 ගුණාකාරයට වැටයූ විට 70ක් වුණා. එතකොට ඊළඟ එක බැලුවොත් නයෝමි ඉරේෂාට වඩා වැඩි ලකුණු ලබාගත් අතර නයෝමි සැබෑ ලකුණු ප්‍රමාණය එතකොට මේ අවස්ථාවේදී එතකොට අපි මේක බැලුවොත් එහෙම එතකොට ඉරේෂා කියන එතකොට මේ ඉරේෂා කියන දරුවා එතකොට විභාගෙදී එතකොට ඉරේෂා කියන දරුවා විද්‍යා විෂයට ලබාගත් ලකුණු ප්‍රමාණය ආසන්න 10 ගුණාකාරයට වැටෙව්වාම 70ක් වුණා. නයෝමි කියන දරුවා එතකොට මේ අවස්ථාවේදී අපිට ලියන්න පුළුවන් එතකොට මේක නයෝමි මම මෙතන වෙන තැනක ලියන්නම්. මෙතන දුල පුතාලට පේන්නේ නැති වෙයි. අපි ඒක ලිව්වොත් එහෙම
නයෝමි ඉරේෂට වඩා වැඩි ලකුණු ලබා ගත්ත. එතකොට නයෝමිගේ ලකුණු ප්‍රමාණය මම නයෝමි කියලා ලියන්නම්. නයෝමි ලකුණු වැඩි ඉරේෂා ලකුණු වලට වඩා. එතකොට නයෝමිගේ ලකුණු ප්‍රමාණය වැඩි ඉරේෂාගේ ලකුණු වලට වඩා. එතකොට මේ අවස්ථාවේදී දෙන්නම මේ අවස්ථාවේදී මේ ඉරේෂා මේ අවස්ථාවේදී නයෝමිගේ සැබෑ ලකුණු ප්‍රමාණය කීයද? 67යි. නයෝමිගේ ලකුණු ප්‍රමාණය 67ක් වෙනවා කියලා. ඉරේෂා ලබාගත් ලකුණු සඳහා තිබිය හැකි අගයන් මොනවද? එතකොට මේ අවස්ථාවේදී දූල පුතාලට එතකොට මෙතන නයෝමිගේ ලකුණු ප්‍රමාණය දීලා තියෙන නිසා එතකොට අපිට මේ ඉරේෂාගේ ලකුණු ප්‍රමාණයට එතකොට සීමාවල් එතනින් එනවා. චුට්ටක් ඉන්න දූල පුතාලා පොඩ්ඩක් ඉන්න. අපි මේ අවස්ථාවේදී එතකොට මේක බැලුවොත් එහෙම එතකොට මේ අවස්ථාවේදී එතකොට ඉරේෂාගේ මේ නයෝමිගේ ලකුණු ප්‍රමාණය 67ක් කියලා දැන් දූල පුතාලට හොඳින් ඇහෙනවා ඇති කියලා හිතනවා. මම ඉයර්ෆෝන් එක දාලා තියෙන්නේ. දූල පුතාලා ඇහෙන්නේ නැත්නම් chat එකේ ආපහු පාරක් ලියන්න. ඇහෙන්නේ නැති දූල පුතාලා ඉන්නවනම් එතකොට ආපහු සද්ද වැඩි කරන්න පුළුවන් වෙයි. අපි බැලුවොත් එහෙම මේ අවස්ථාවේදී එතකොට අපි බැලුවොත් එහෙම එතකොට ඉරේෂාගේ ලකුණු ප්‍රමාණයට වඩා නයෝමිගේ ලකුණු ප්‍රමාණය වැඩි කියලා දක්වලා තියෙනවා. මේ එතකොට මේ ලකුණු ප්‍රමාණය 67ක් කියලා දක්වලා තියෙනවා මේ නයෝමි ලබාගත්තු ලකුණු ප්‍රමාණය. එහෙනම් ඉරේෂාගේ ලකුණු ප්‍රමාණයට තියෙන්න පුළුවන් උපරිම අගය මොකද්ද කියලා ඇහුවොත් එහෙම අපිට කියන්න පුළුවන් 66. මොකද නයෝමිගේ ලකුණු වලට වඩා ඉරේෂාගේ ලකුණු ප්‍රමාණය අඩු වෙන්න ඕන. ඒක නිසා මෙතන අපිට ලියන්න පුළුවන් නයෝමිගේ ලකුණු ප්‍රමාණයට වඩා ඉරේෂාගේ ලකුණු ප්‍රමාණය අඩු වෙන්න ඕන. ඒ වගේම මේ ඉරේෂාගේ ලකුණු ප්‍රමාණය වැඩි වෙන්න ඕන මොකකට වඩාද? මෙතන 70 වෙන්න නම් වැටෙව්වහම තියෙන්න පුළුවන් අඩුම සංඛ්‍යාව මොකක්ද? 5. එක ස්ථානයේ තියෙන්න පුළුවන් අඩුම සංඛ්‍යාව කීයද? 5. ඒ කියන්නේ මෙයාගේ ඉරේෂාගේ ලකුණු වලට තියෙන්න පුළුවන් අවම අගය වෙන්නේ 65 කියන එක දූල පුතාලට තේරෙනවා ඇති. මොකද 64 වුණොත් මොකද වෙන්නේ? 64 වුණොත් එහෙම මේක බිඳුව වෙලා 64 වුණොත් එහෙම මේක බිඳුව වෙලා මේක ඉස්සරහට එකක් එකතු වෙනවද? නැහැ. ඒ කියන්නේ 60ට තමයි වැටීම සිද්ධ වෙන්නේ. ඒක නිසා මේකෙදී මේ ඉරේෂාගේ ලකුණු වලට තියෙන්න පුළුවන් අඩුම අගය වෙන්නේ කීයද? 65 කියන එක දූල පුතාලට තේරුම් යනවා ඇති කියලා හිතනවා. මං කලිනුත් කිව්වා ඒ 4 කියන අවස්ථාවේදී අපි එකක් එතකොට ඉස්සරහට එකතු කරන්නේ නැහැ කියන එකයි 10 පාදයට වටේන නිසා අපි ඒක බිඳුව කියලා ලියන එකයි කියලා කතා කරා. දූල පුතාලට දැන් හරියට ඇහෙනවද? චුට්ටක් මම මයික් එකට මේව කරන්න. එතකොට දැන් හරියට ඇහෙනවා ඇති කියලා හිතනවා. එතකොට දැන් ඇහෙනවද දූල පුතාලට? ඇහෙන්නේ නැත්නම් chat එකේ ලියන්න. මම චුට්ටක් ඉන්න බලන්න. ඇහෙන්නේ නැත්නම් chat එකේ ලියන්න ඇහෙන්නේ නැහැ කියලා. මේ මම එතකොට මේක බැලුව විස්තර කරොත් ආපහු පාරක්. එතකොට නයෝමිගේ ලකුණු ප්‍රමාණය මේ අවස්ථාවේදී 67ක් කියලා දක්වලා තියෙනවා. ඉරේෂාගේ ලකුණු ප්‍රමාණය ඊට වඩා අඩු වෙනවා කියලා දක්වලා තියෙනවා.
ඉරේෂාගේ ලකුණු ප්‍රමාණය අඩු වෙනවා කියලා දක්වලා තියෙන හින්දා එතකොට ඒ ඉරේෂාගේ ලකුණු වලට තියෙන්න පුළුවන් එතකොට වැඩිම අඩුම අගය කීයද කියන එක තමයි අපිට ඊළඟට වැදගත් වෙන්නේ. මොකද ඒ ඉරේෂාගේ ලකුණු වලට තියෙන්න පුළුවන් වැඩිම අගය කීයද කියන එක එතකොට අපි දන්නවා. ඉරේෂාගේ ලකුණු වලට තියෙන්න පුළුවන් එතකොට අඩුම අගය ඉරේෂාගේ ලකුණු වලට තියෙන්න පුළුවන් අඩුම අගය කීයද 65 හෝ 65ට වැඩි හෝ සමානයි කියන එක. එතකොට මේ අවස්ථාවේදී 65ට සමාන වෙන්නත් පුළුවන් ඒ වගේම 65ට වඩා වැඩි වෙන්නත් පුළුවන් මේකෙදි සමාන වෙන්නත් පුළුවන් 65ට වඩා. ඒක නිසා මේ අවස්ථාවේදී ඉරේෂාගේ ලකුණු 64 වුණොත් එහෙම ආසන්න වැටෙව්වහම 10 පාදේ 10 ගුණාකාරයට අපිට ලැබෙන්නේ 60 කියන එක. නමුත් මේ අවස්ථාවේදී මුලින්ම දක්වනවා මේ ඉරේෂාගේ ලකුණු ප්‍රමාණය 70 කියලා වැටෙව්වහම එහෙනම් ඉරේෂාගේ ලකුණු වලට තියෙන්න පුළුවන් අඩුම අගය කීයද 65. එහෙම නැත්නම් 65ට වඩා වැඩි වෙන්න ඕන 70 වෙන්න නම් වැටෙව්වහම. නමුත් මේ නයෝමිගේ ලකුණු ප්‍රමාණය 67 හින්දා ඉරේෂාගේ ලකුණු ප්‍රමාණයට තියෙන්න පුළුවන් උපරිම අගය කීයද 66. එහෙනම් එතකොට මේ අවස්ථාවේදී එතකොට අපිට ඉරේෂාගේ ලකුණු කියන එක බැලුවොත් එහෙම ඉරේෂා ලකුණු එතකොට යාට තියෙන්න පුළුවන් උපරිම ලකුණු ප්‍රමාණය කීයද 66. යාට තියෙන්න පුළුවන් අවම ලකුණු ප්‍රමාණය කීයද 65. එහෙනම් ඉරේෂාට තියෙන්න පුළුවන් ලකුණු ප්‍රමාණය 66යි හොරි 65 හරි කියන එක අපිට මේකෙන් තේරුම් ගන්න පුළුවන්. අපි මේ අවස්ථාවේදී එතකොට මේකෙදි මේ කොටස අපි පොතේ දක්වලා තියෙන කොටස ඉස්සෙල්ල ආපහු බැලුවොත් එහෙම එතකොට දුවල පුතාලට මේ කොටස තේරෙන්නේ නැති කියලා හිතනවා. අපි පොතේ දක්වලා තියෙන කොටස බැලුවොත් එහෙම එතකොට මේ කොටස මං ඉස්සෙල්ල එකපාරක් කියවන්නම්. එතකොට පොතේ දක්වලා තියෙන කොටස ඊට පස්සේ ආපහු මං ලියා ගන්න කොටස කියන්නම්. අපි බැලුවොත් එහෙම නයෝමි ලබා ඇති ලකුණු ප්‍රමාණය 67ක් කියලා දක්වලා තියෙනවා. ඇය ඉරේෂාට වඩා වැඩි ලකුණු ප්‍රමාණයක් ගෙන ඇති බැවින් ඉරේෂාගේ ලකුණු ප්‍රමාණය 67ට වඩා අඩු වෙන්න ඕන. එතකොට 67ට වඩා අඩු කියන එක හොඳට මතක තියාගන්න 67 වෙන්න බෑ කියන එක. 67 හෝ 67ට වඩා අඩු කියලා කියන්න ඕන අපි එහෙනම් නැත්තම් මේ අවස්ථාවේදී 67ට වඩා අඩු කියලා කියන්නේ 67 කියන සංඛ්‍යාව අපිට ගන්න බෑ. මොකද නයෝමිගේ ලකුණු ප්‍රමාණයත් 67යි. එහෙනම් අපි 67 කියන සංඛ්‍යාව අපිට ගන්න බෑ කියන එක හොඳින්ම ඒක තීරණය වෙනවා. මොකද නයෝමිගේ ලකුණු ප්‍රමාණයට 67 ගත්තොත් සමාන වෙනවා. එහෙනම් මේකේ මේ දත්තෙට දීලා තියෙන්නේ නයෝමිගේ ලකුණු ප්‍රමාණයට වඩා අඩුයි කියලා. එහෙනම් 67 කියන එක ගන්න බෑ අපිට කොහෙත්ම. ඊළඟට අපි බැලුවොත් එහෙම 67ට වඩා අඩු සංඛ්‍යාවලින් එතකොට අඩු සංඛ්‍යාවලින් ආසන්න 10 ගුණාකාරයට 70 ලෙස වැටෙන්නේ 65 හා 66 පමණයි. එබැවින් ඉරේෂාගත් ලකුණු ප්‍රමාණය සඳහා තිබිය හැකි අගයන් 65 හා 66 වෙනවා. එතකොට මේ අවස්ථාවේ එතකොට මේක දූල පුතාලා මේක වැදගත් කොටසක්. එතකොට අපි කලින් ඉගෙන ගත්තුව භාවිතා වෙන කොටසක්. එතකොට මේකෙදී අපි මේ ඉරේෂාගේ ලකුණු ප්‍රමාණය 77ට වඩා අඩු වෙන්න ඕන කියලා මෙහෙම ලියන්න පුළුවන් කියන එක දූල පුතාලා තේරෙනවා ඇති. එතකොට මේකෙදී කට ඇරිලා තියෙන පැත්ත විශාලයි කියන එක දූල පුතාලා දන්නවා කියලා හිතනවා අපි කලින් කළා තියෙන්නේ. ඒක නිසා මේ අවස්ථාවේදී මේ දීලා තියෙන මේ දත්ත අනුව අපිට ලියන්න පුළුවන් මේ කොටස. ඒක නිසා අපි මං ආපහු පාරක් එක ලිව්වොත් එහෙම මෙතන මම රතු පාටින් ලියන්නම් මේ කොටස.
අපි ලිව්වොත් එහෙම එතකොට මේ අවස්ථාවේදී නායෝමිගේ එතකොට ලකුණු ප්‍රමාණය අපි ලිව්වොත් එහෙම නායෝමිගේ ලකුණු මේකෙදි කීයද 67යි වරහන් ඇතුළේ ලියන්න පුළුවන් අපිට 67යි. එතකොට නායෝමිගේ ලකුණු ප්‍රමාණය 67ක් වෙනවා. එතකොට මේ 67 කියන එකට වඩා මේ ඉරේෂාගේ ලකුණු ප්‍රමාණය එතකොට අඩු වෙන්න ඕන ඉරේෂාගේ ලකුණු. ඒ නායෝමිගේ ලකුණු ඉරේෂා ලකුණු. එතකොට ඉරේෂාගේ ලකුණු ප්‍රමාණය 67ට වඩා අඩු වෙන්නකොට ඒකට තියෙන්න පුළුවන් අවම ලකුණු ප්‍රමාණය මොකක්ද කියන එක අපිට තව දත්තයක් ඕන. එතකොට නායෝමිගේ ලකුණු ප්‍රමාණයට වඩා අඩුයි කිව්වහම ඉරේෂාගේ ලකුණු වලට තියෙන්න පුළුවන්. එතකොට 60 මේ අවස්ථාවේදී අපි සංඛ්‍යා රේඛාවක ඕනනම් දැක්වුවොත් එහෙම මෙතන 67 කියන එක තියෙනවා. 67 කියන එක එතකොට නායෝමිගේ ලකුණු. ඒක නිසා ඉරේෂාගේ ලකුණු ප්‍රමාණයට තියෙන්න පුළුවන් 66. මේක තියෙන්න පුළුවන් මේ අවස්ථාවේදී මේක වෙන්න පුළුවන්. එතකොට ඊළඟට මෙතන අපිට 65 කියන එක ගන්න පුළුවන්. ඒ වගේම 64, 63, 62 ඒ වගේ සංඛ්‍යා වෙන්න පුළුවන් කියන එක දුල පුතාලට තේරුම් ගන්න පුළුවන්. නමුත් මේ අවස්ථාවේදී තව දත්තයක් තියෙනවා. ඒක තමයි ආසන්න 10 ගුණාකාරයට වැටෙව්වහම 70ක් වෙන්න ඕන කියන එක. ආසන්න 10 ගුණාකාරයට වැටෙව්වහම 70ක් වෙන්න ඕන කියන එක තමයි අනිත් දත්තය. ඒක නිසා මේ 70ක් වෙන්න නම් එතකොට අපි මේක කීයද තියෙන්න ඕන කියන එක එතකොට දූල පුතාලට එතකොට තේරුම් ගන්න පුළුවන්. සංඛ්‍යා රේඛාවේ එතකොට මේකෙදි 67ට වඩා අඩු සංඛ්‍යා මේ කොටස තියෙන්නේ කියන එක දූල පුතාලා දන්නවා. එතකොට මේකෙදි 63 මෙහෙම දැක්වුවාම මේක 70 වැටෙව්වහම 70 වෙන සංඛ්‍යාව වෙන්නේ මෙතන ඉඳන් මේ පැත්තට කියලාත් දන්නවා. මොකද 64 ඉඳන් මෙහෙට මේ පැත්තට වැටෙවන්නේ කියන එක මෙතන 65 ඉඳන් තමයි මේ වැඩි සංඛ්‍යාව පැත්තට වැටෙන්නේ කියන එක. ඒක නිසා අපිට ඉරේෂාගේ ලකුණු වල තියෙන අවම ලකුණු ප්‍රමාණය අපිට පුළුවන් දක්වන්න. අවම ලකුණු ප්‍රමාණය එතකොට ඉරේෂාගේ ලකුණු වල තියෙන්න පුළුවන් කීයද 65 හෝ 65ට සමාන හෝ වැඩි වෙන්න ඕන. මෙතන මං ඉරක් දැම්මහම මේකෙන් මේක වැඩි කියන එක මේක සමාන හෝ වැඩි කියන එක. සමානයි කියලා කියන්නේ 65ත් අයිති. ඒ වගේම 65ට වඩා වැඩි හින්දා 66ත් කියන එකත් අයිති. 67ත් අයිති. එතකොට මේකෙදි 67 කියන එක මේ පැත්තෙන් උපරිමේ වෙනවා. එහෙනම් 67ට වඩා අඩු වෙන්න ඕන. 65ට වඩා වැඩි වෙන්න ඕන. එහෙනම් සංඛ්‍යා තියෙන්නේ මොනවද? 66යි 65යි. එතකොට සංඛ්‍යා මේ කොටස දූල පුතාලට මේකෙන් ලියා ගන්න පුළුවන්. එතකොට ඒකට තියෙන්න පුළුවන් සංඛ්‍යා එතකොට අපි දන්නවා මේ 66යි 65යි කියන සංඛ්‍යා විතරයි තියෙන්න පුළුවන්. මොකද 65 හෝ 65ට වඩා වැඩි කියලා කියන්නේ මේක, ඊළඟට 67ට වඩා අඩු කියලා කියන්නේ මේ සංඛ්‍යා දෙක. අපිට සංඛ්‍යා රේඛාවේ දක්වන මේ සංඛ්‍යා දෙක තමයි වෙන්නේ. ඒක දූල පුතාලා එතකොට ඒක ලියාගෙන මේ අවස්ථාවේදී මේක ලියා ගන්න මේක අන්තිම කොටස ඉරේෂා ලබාගත් ලකුණු ප්‍රමාණය සඳහා තිබිය හැකි අගයන් 65 හා 66 කියලා ලියා ගන්න. මේ අවස්ථා දෙක ලියා ගන්න තේරෙන්නේ නැත්නම් තියෙනවා නම් chat එකේ දාන්න. එතකොට මම කියන්නම් ඒ කොටස තේරෙන්නේ නැත්නම් තියෙනවා නම් chat එකේ ලියන්න.
එතකොට මෙතන වැදගත් කරුණ වෙන්නේ 67 කියන එක සමාන නෑ. මොකද 67ට වඩා අඩුයි 65 සමාන හෝ මෙතන සමාන ලකුණක් වෙනවා. සමාන හෝ වැඩි. මේක ලියන්නම් වෙන පාටකින්. මේක කුඩා කියන එක ඉරේෂා ලකුණු ප්‍රමාණය කුඩා කියන එක. එතකොට මේ පැත්තට කිව්වොත් එහෙම මේක සමාන හෝ වැඩි. එහෙම නැත්නම් නායෝමිගේ ලකුණු ප්‍රමාණය වැඩි කියලා කියන්න පුළුවන් අපිට. වැඩි කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් කුඩායි කියලා කියන්න පුළුවන් අනිත් පැත්තට. අපි වැඩි කියලා ලිව්වොත් එහෙම එතකොට දූල පුතාලා ලියලා ඉවරයි කියලා හිතනවා හැමෝම. අපි ලියලා දූල පුතාලා ඉන්නවා නම් chat එකේ දාන්න තාම ලියනවා කියලා. අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. තාම ලියනවා දූල පුතාලා ඉන්නවා නම් ලියනවා කියලා කියන්න. එතකොට අපිට ඊළඟ කොටසට යන්න පුළුවන් ලියලා ඉවර නම්. අපි ඊළඟ කොටසට යන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපි මේ අවස්ථාවේදී අපි ඊළඟ කොටස බැලුවොත් එහෙම අභ්‍යාසය කියන එක තමයි ඊළඟට තියෙන්නේ. අපි ඒක බැලුවොත් එහෙම මේ 6-2 අභ්‍යාසය කියන එක දූල පුතාලා ඒක හදලා බලන්න. එතකොට මම හෝම්වර්ක් කියලා ලියන්න. ඒක දූල පුතාලා ඒක හදලා බලන්න. මේ අපි දැන් මෙතන හදපු කොටස තමයි තියෙන්නේ. එතකොට මේ අවස්ථාවේදී මේකෙදි වැදගත් වෙන්නේ එක ස්ථානයේ තියෙන සංඛ්‍යාව බලන එක. එක ස්ථානයේ තියෙන සංඛ්‍යාව මේ අවස්ථාවේදී ආසන්න 10 පාදයට වටේන 10 ස්ථානයට වටේන හින්දා මේ අවස්ථාවේදී ආසන්න 10 ස්ථානයට වටේන නිසා එතකොට මේ එක ස්ථානයේ තියෙන සංඛ්‍යාව බිඳුව වෙනවා කියන එකත් එක ස්ථානයේ තියෙන සංඛ්‍යාවේ අගය අනුව එක ස්ථානයේ තියෙන සංඛ්‍යාවේ අගය අනුව එකක් ඉස්සරහට ඒ කියන්නේ එකක් 10 පාදි සංඛ්‍යාවට එකතු වෙනවද නැද්ද කියන එක එතකොට වෙනස් වෙනවා කියන එක. එතකොට මේක ටික ඒක හෝම්වර්ක් ගෙදර වැඩ විදියට මේ 6-2 කියන අභ්‍යාසය කරලා බලන්න. අපි සාරාංශය කියන එක පොඩ්ඩක් බැලුවොත් එහෙම එතකොට මේ පාඩම මෙතන ඉවර වෙනවා. එතකොට සාරාංශය කියන එක අපි බැලුවොත් එහෙම එතකොට සාරාංශය බැලුවොත් යම් කිසි ද්‍රව්‍ය කට්ටලයක ඇති ද්‍රව්‍ය සංඛ්‍යාව යම් කිසි ද්‍රව්‍ය කට්ටලයක තියෙන ද්‍රව්‍ය සංඛ්‍යාව සියල්ල ගණන් කිරීමෙන් තොරව යෝග්‍ය වූ ක්‍රමයකට අනුව ආසන්න වශයෙන් කීම නිමානය කියලා කිව්වා. එතකොට මේකෙදි අපි සියල්ලම ගණන් කරන්නේ නැතුව එතකොට යම් කිසි ක්‍රමයකට අනුව එතකොට අපි ඒක ආසන්න වශයෙන් කියවන එකට අපි කිව්ව නිමානය කියලා. අපි ඒක කලින් ලියාගෙන තියෙන්නේ ඊළඟ කොටස බැලුවොත් එහෙම පූර්ණ සංඛ්‍යාවක් එයට වඩාත්ම කිට්ටු 10 ගුණාකාරයෙන් දැක්වීම ආසන්න 10 ගුණාකාරයට වැටීම කියලා වෙනවා. ඒක නිසා එතකොට පූර්ණ සංඛ්‍යාවක් ඒකට ආසන්න ඒකට කිට්ටුම 10 ගුණාකාරයෙන් දක්වන එකට කියනවා අපි ආසන්න 10 ගුණාකාරයට දැක්වීම කියලා. එතකොට මේ කොටස තමයි අපි කතා කරේ ඒ පාඩමේදී. අපි මෙතනින් මේ පාඩම අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. අපි ඊළඟ දවසේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා කෝණ කියන අලුත් පාඩම. අපි කෝණ කියන 7 වෙනි පාඩම ඊළඟ දවසේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා.